ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. ගොඩක් වෙලාවට අපි ඉස්සු හදන්නේ ඩෙවල් එකක් විදිහට එහෙම නැත්නම් තෙල් දාලා. අද අපි ඉස්සු කරියක් කිරට හදමු. මෙතෙන්දි මම හොඳින් සුද්ධ කරලා සෝදලා ගත්ත ඉස්සු ටිකට අල ගෙඩි දෙක තුනක් මේ විදිහට කපලා එකතු කරලා තියෙනවා. ඊළඟට ඒකට බී ලුණු, අමු මිරිස්, සුදු ලුණු වගේම රම්පේ කරපිංචත් එකතු කරනවා. මේ එකතු කරන්නේ කහ කුඩු ඊළඟට 3-5 ඒ වගේ මිරිස් කුඩුත් මම එකතු කරගන්නවා. මේ අවශ්‍ය දේවල් ප්‍රමාණයන් එක්ක description box එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේකට ගම්මිරිස් කුඩු එකතු කරනවා. මේ එකතු කරන්නේ සේර කුඩු. මෙතෙන්දි සේර කුඩු වෙනුවට ඔයගොල්ලන්ට සේර අලයක් දාන්න පුළුවන්. එතකොට මේ කරි එක ගොඩක් රසයි. ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. තක්කාලි ගෙඩියක් කපලා එකතු කරගත්තා මම. දැන් මේ ටික හොඳට කලවම් කරනවා. ඊළඟට අල සහ ඉස්සෝ තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට විතරක් වතුර තියලා මම මේක ලිපෙන් තියනවා. මුලින්ම මම මේක වතුරෙන් තමයි මේ විදිහට තඹ ගන්නෙ. සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර තියලා මේක අපි හොඳින් තඹ ගන්න ඕනේ. මේක ටිකක් රත් වෙනකොට අඩිය අල්ලන්න දෙන්නේ නැතුව මේ විදිහට ටිකක් කලවම් කරගන්න ඕනේ. දැන් නම් අපේ ඉස්සෝ ටිකයි අල ටිකයි තැම්බිලා තියෙන හොඳටම. දැන් මේක යුෂ හින්දෙන්නම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වෙලාවේදී අපි කිරි ටික එකතු කරනවා. ඇත්තටම අර යුෂ වල තියෙන ඒ රසත් එක්ක කිරි එකතු වුනහම තමයි මේ කරි එක ගොඩක් රස වෙන්නේ. දැන් මේක හොඳට උතුර වෙනකන් අපි ලිපේ තියා ගන්නවා. මේ විදිහට ලුණු අවශ්‍ය නම් එකතු කරගන්න පුළුවන්. තෙල් පෑදෙන පදමට අපි මේක ලිපේ තියලා තමයි බා ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ අපේ රසම රස ඉස්සු කරි එක. බත් පාන් ඉදියාප වගේ ඕනම දෙයක් එක්ක ඔයාලට රස බලන්න පුළුවන්. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.